අද අපි බිල් කරන්න යන්නේ performance stability සහ ස්ටයිල් එකට හදපු Ryzen 5 8600G PC build එකක්. මේක අපි කරන්නේ ගේමර් කෙනෙකුට. මේ PC එකේ 8600G CPU එකේ තමයි ලොකුම කතන්දරේ තියෙන්නේ. 760 graphic එක ආපු මේ processor එක lightning graphic තියෙන processor එකක්. ඒ වගේම streaming editing මේ හැම දෙයකටම suitable. අද අපි දැනට තියෙන PC ගේම් වලින් Last of Us 2 කියන්නේ ආයේ ගහපු අය දන්නවා ඇති සුපිරිම ගේම් එකක්. ග්‍රැෆික් උපරිම ගන්න ගේම් එකක්. අද අපි මේ ගේම් එක හයි ග්‍රැෆික් දාලා වලට අවසානයේ වීඩියෝ එකකුත් පෙන්නනවා. හැඳිලා ඉන්න දිගටම වීඩියෝ එකත් එක්ක අපි බලමු මේක බිල්ඩ් වෙන්නේ කොහොමද කියලා. ඒ වගේම පුංචි ඉල්ලීමක් කරන්න ඕන මේ PC බිල්ඩ් එක බලලා විතරක් යන්න එපා. අපේ channel එක subscribe කරන්න, ඒ වගේම යාළුවෝ අතර share කරන්න. ඔයාලට හොඳ experience එකක් ගන්න පුළුවන් PC build එකක් පාවිච්චි කරන කෙනෙක්, ඒ වගේම PC build එකක් කරන්න ඉන්න කෙනෙක්ට කොහොමද මේ 8600G processor ග්‍රැෆික් කියලා ඒ වගේම බජට් එකට PC build එකක් කරගන්නේ කොහොමද කියලාත්. එහෙනම් මම මේකට යොදාගත්තු පාර්ට්ස් ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ. ඔයගොල්ලෝ දැන් දන්නවා මේකට යොදාගත්ත පාර්ට්ස් ටික මොනවද කියලා. මේ PC build එක කරපු කස්ටමර්ට තිබිච්ච ලොකුම ප්‍රශ්නයක් තමයි එයාට DDR5 PC build එකකට යන්න ඕන. හැබැයි එයාගේ බජට් එකත් එක්ක එයාට ග්‍රැෆික් කාඩ් එකක් ගහන්න බජට් එක මදි. මෙතනදී එයාට දැන් තියෙන අලුත්ම ගේම් ටිකත් ප්ලේ කරගන්න ඕන. Last of Us 2 කියන්නේ ආයේ නෑ එක්ස්ට්‍රීම් ග්‍රැෆික් තියෙන ගේම් එකක්. මේක සාමාන්‍යයෙන් 5600G processor එකේ ගහන්න අමාරුයි. 8600G එකේ මම YouTube එකේ පොඩ්ඩක් go through කරලා බැලුවා මේකේ කොහොමද කියලා ගේම් ප්ලේ එහෙම දාලා තියෙනවා. හැබැයි මම මේක ඇත්තටම දන්නේ මේක ඔය කියන විදිහට ප්ලේ වෙනවද කියලා. අපි රිස්ක් එක අරගෙන අපි PC build එක කරලා අවසානයේ ගේම් ප්ලේ එක කරලා බැලුවා මාර ස්මූත්ලි ගේම් එක රන් වෙනවා. මේ processor බජට් එකට ඒක නිසා හොඳම සොලියුෂන් එකක්. මේ PC build එක කරපු කස්ටමර්ගේ අදහසක් තිබ්බා පස්සේ RTX 3060 හරි 4060 හරි graphic card එකකටත් මාරු වෙන්න. අපි එතනදී මේකේ power supply එක 650 watt power supply එකක් අපි use කරා. මොකද graphic card එකක් ගැහුවොත් අපිට නැත්තම් අඩු power supply එකක් දැම්මොත් power supply එක change කරන්න වෙන හින්දා. හැබැයි අන්තිමට කස්ටමර්ගේ මතය උනේ අයියේ මෙතනදී Last of Us 2 වගේ ගේම් එකක් මේකේ high graphic දාලා play කරන්න පුළුවන් නම් මට කාලෙකට ආයි graphic card එකක් යන්න අවස්ථාවක් නැහැ. මට හිතුණු කාලෙක මම යනවා කියලා. ඉතින් අපි හිතුවට වැඩියේ සෑහෙන හොඳ performance එකක් තිබ්බා මේ PC එකේ. ඔයගොල්ලෝ try කරලා බලන්න. බජට් එකට PC build එකක් කරනවා නම් DDR5 වලින් ඇත්තරම මේක bestම solution එකක්. එහෙනම් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක දිගටම
හයිනේ ඉරගෙන නැහනේ ඒක තමයි 8000 සීරීස් එකේ තියෙන සීන් එක අනිත් එක ටෙම්පරේචර් එක බලන්නකො GP එකේ 40 ගානට යනවා කියන්නේ වත් වෙන්නේ නැහනේ ඔව් 99% ගත්තා ඔව් ඒක ඉතින් හොඳට යනවා ඔය ටිකක් කියලා ගන්න